ආයුබෝවන්, සුබ උදෑසනක් වේවා. හරි පේන අපි ඔයාලට නිතරම කියන දෙයක් තමයි පැළයක් තෝරා ගැනීම. තවන් පැළයක් ඔබේ වගා භූමියට තෝරා ගැනීමේදී ඔබ සැලකිලිමත් විය යුතු කාරණා මොනවද කියන එක. මූලිකවම ඔබ පැළේ පෙනුම පමණක් නෙවෙයි බලන්න ඕනේ, පැළේ අඩු මිල පමණක් නෙවෙයි බලන්න ඕනේ, නිතරම පැළේ නිරෝගිමත්ද කියලා කියන එක නිතරම බලන්න ඕනේ. අපි ඒක නිතර නිතර ඔයාලට කියනවා පැළේ තෝරා ගැනීමේදී මූලිකවම පැළේ නිරෝගී බව, රෝග වලින් අඩු බව, දිලීර රෝග වලට ඔරොත්තු දීමේ හැකියාව ගැන. එතකොට පැළය මේ වෙනකන් තවන් කාලය වෙනකන් වර්ධනය වෙලා තියෙන වටපිටාව වගේම පස් මාධ්‍ය නිතරම බලන්න කියනවා. අන්න ඒ නිසායි තමයි හරිත උයන අපි ඔබට ඉතාමත් නිරෝගී ස්කොච් බොනට් ඩාජිලිං ජම්බෝ සහ MIHI අමු මිරිස් ප්‍රභේදයෙන් පැළ නිතරම මේ සකස් කරලා දෙන්න මේ ලෑස්ති වෙලා ඉන්නේ. ඔයාලට අපි පෙන්නන්නම් නිරෝගී පැළයක මූල වර්ධනය කොහොමද කියන එක. එතකොට මේ තමයි ඇත්තටම මේ අපි ළඟ දැනට තියෙන ස්කොච් බොනට් ඩාර්ක් ග්‍රීන් ජම්බෝ හොඳින් වර්ධනය වුණ ස්කොච් බොනට් ඩාර්ක් ග්‍රීන් ජම්බෝ පැළ. ඔයාලට පේනවා ඇති හොඳින් මූල පද්ධතිය වර්ධනය වෙලා තියෙන ආකාරය. ඒ වගේම ඔයාලට පේනවා ඇති කඳ. ඉතාමත් සවිමත් කඳක් සහ කොළ පැළේ උස ප්‍රමාණය ඔබට පේනවා ඇති. මෙන්න මේ මෙලෙස නිරෝගී පැළ තමයි ඔබ වගා ක්ෂේත්‍රයට මේ එකතු කරගත යුත්තේ. ඉතින් මේ පැළ අපි කියන්න සන්තෝසයි කිසිම කැඩීමකින් පොඩි වීමකින් තොරව මේ ආකාරයටම ඔයාලට දැන් අපෙන් ලබා ගන්න පුළුවන් හරිත උයන ඕනම ප්‍රදේශයකට ඕනම ප්‍රමාණයක් එක් දිනක් ඇතුළත පැය 4ක් 5ක් ඇතුළත ඔබට ප්‍රවාහනය කරලා දෙනවා අපි. ඒ ප්‍රවාහනය කරලා දෙන ආකාරය මේ විදිහමයි පැළේ තියෙන්නේ. ඉතින් ඔයාලට කියන්න සන්තෝසයි ඔබට ගත වෙන්නේ කුරියර් සමාගම් වලට ඔබ ගෙවූ විශාල මුදල වෙනුවට ඔබට ගත වෙන්නේ ඉතාමත් සුළු මුදලක්. ඒ හින්දා මේ කුරියර් සේවා ප්‍රවාහන සේවාව ගැන කිසිම ගැටලුවක් ඇති කරගන්න එපා. මේ ආකාරයටම නැවුම්ව පැය 4ක් වෙන කෙටි කාලයක් තුළ දිනය ඇතුළත ඔයාලට පැළ ලබා ගන්න පුළුවන්. ඒ හින්දා කතා කරන්න අපිට කතා කරලා තිරේ දැක්වෙන අපේ දුරකථන අංකය ඕනිම ප්‍රමාණයකින් ඔයාලට පැළ ලබා ගන්න පුළුවන්. කතා කරන්න, කතා කරලා ඔබේ පැළ ඇනවුම වෙන් කරගන්න. ස්කොච් බොනට් ඩාර්ක් ග්‍රීන් ජම්බෝ නිරෝගී පැළ මව් ශාක, බුත් ගාඩන්ස් බණ්ඩාරවෙල මව් ශාකවල බීජ තමයි අපි යොදාගන්නේ. ඒ වගේම MIHY අමු මිරිස් ප්‍රභේදයේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ අනුමත බීජ තමයි අපි නිතරම යොදාගන්නේ. බීජවල කිසිම ගැටලුවක් ඔබ ඇති කරගන්න එපා. ඊළඟ ඔබේ අස්වැන්න ගැන කිසිම ගැටලුවක් ඇති කරගන්න එපා. ඔබ විශ්වාසයෙන් මිලදී ගන්න පුළුවන්. තවානට පැමිණ රැගෙන යනවා නම් ඔබට මීට වැඩි ඇත්තටම මේ මිලෙහි වෙනසක් සිදු වෙනවා. තොග මිලෙහි වෙනසක් සිදු වෙනවා. නිතරම පැළයක් මිලදී ගැනීමේදී අපි ආය ආය ඔයාලට කියන්නේ පැළේ මුදල නෙවෙයි, පැළය හැදෙන වටපිටාව සහ පැළේ ගුණාත්මක බව නිතර නිතර සැලකිලිමත් වෙන්න ඒ ගැන. ඉතින් ඇනවුම් කරන්න පුළුවන් අපේ අංකය තිරයේ දැක්වෙනවා. කතා කරන්න අපිට කතා කරලා හෝ WhatsApp පණිවිඩයක් යොමු කරන්න ඔබට ඕනිම ප්‍රමාණයකින් ඕනිම මොහොතක දිනේ ඕනිම මොහොතක පැය 4ක් වෙනි කෙටි කාලෙකදී ඔයාලට පැළ ලබා ගන්න පුළුවන්..